මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අලුත් නොවල් එකක් ගැන. ඉතින් මේක Wattpad එක හරහා තමයි ඔයාලට කියවන්න වෙන්නේ. ඉතින් මේකේ නම තමයි ගිනියම් ආදරය. ඉතින් මේක ලේසියෙන් ඔයාලට කියවන්න පුළුවන් Wattpad එක හරහා. ඉතින් ඒ වගේම මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙනවා. එතනින් ඔයාලට යන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක වෙනස්ම නවල් එකක්. ඉතින් ඔයාලා ගොඩක්ම දෙනෙක් කියවනවා ඇති BL නවල්. ඉතින් ඒකේ ඒ වගේ නෙමෙයි මේක GL නවල් එකක්. ඉතින් GL නවල් කියන්නේ ඔයාලට කියන්න දෙයක් නෑ. ඔයාලා දන්නවා ඇති BL නවල් කියන්නේ. ඒ වගේම එකක් තමයි මේක GL නවල් එකක්. ඉතින් මේකේ නම තමයි ගිනියම් ආදරේ. ඉතින් මේක මං ඔයාලට පෙන්වන්න Wattpad එක ඇප් එක ඕපන් කරගෙන. ඉතින් ඊට කලින් කියන්න කැමති අපේ WhatsApp channel එකක් තියෙනවා, WhatsApp group තියෙනවා. ඒ වලට join වෙන්න මං පල්ලෙහා description එකේ link එක දාලා තියෙන්නම්. ඉතින් ගිහිලා join වෙන්න පුළුවන්. ඉතින් මං ඔයාලට පෙන්වන්නම් Wattpad එක ඕපන් කරගෙන මේකේ link එකෙන් ගිහිල්ලා Wattpad app එකෙන් link එක ඕපන් කරගෙන Wattpad app එකෙන් යන්න හදන්නේ. ඉතින් හරි බලමු කොහොමද මේක ලෝඩ් වෙනවා තාම. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ගිනියම් ආදරය නවල් එක පාර්ට් 1 විදිහට. ඉතින් මේක පාර්ට් 1 කියවන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේකේ රැබිට් කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක සර්ච් කරලත් ගන්න පුළුවන් රැබිට් කියලා. ඉතින් ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. එතනින් ගිහිල්ලා ඔයාලට මේ නවල් එක කියවන්න පුළුවන්. ඉතින් ගිනියම් ආදරේ මේ තියෙන්නේ ඒ නවල් එක. ඉතින් මේක පුළුවන් තරම් ෂෙයා කරන්න, ඒ වගේම කියවන්න මෙන්න මෙතනින් තියෙනවා රීඩ් කියලා බටන් එකක්. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ නවල් එක කියවන්න පුළුවන්. ඒ වගේම වෝට් කරගෙන යන්න අනිවාර්යෙන් නවල් එක කියවලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් පාර්ට් දෙකක් තියෙනවා මෙතන, පාර්ට් 1 2 කියලා. ඊට පස්සේ මේකේ තියෙනවා නවල් එකේ පොඩි විස්තරයක් මේ විදිහට. ඉතින් ඔයාලට මේ නවල් එකේ පොඩි විස්තරය කියවලත් ඔයාලට මේ නවල් එක කියවන්න පුළුවන් ලේසියෙන්. ඉතින් මම එකක් උඩ ක්ලික් කරන්නම්. ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාලට දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් ඉරි කෑලි තුනක්. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පාර්ට් 2 එකට ගිය හැකි මෙතනින්ම. ඉතින් ඔයාලට මේකත් කියවන්න පුළුවන් ලේසියෙන්. මේ විදිහට තමයි මේ ගිනියම් ආදරේ නවල් එක කියවන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න මතක් කරලම මේ නවල් එක GL නවල් එක. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් WhatsApp channel එක අපේ. ඉතින් මේ විදිහට නවකතා එකතුව WhatsApp channel එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් නවල් දෙක තුනක්ම යනවා ඔයාලට දවස ගානේ බලා ගන්න පුළුවන්. ඉතින් ගෙනියම් ආදරේ. ඉතින් මේක අනිවාර්යෙන් කියවන්න. ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න, ලයික් එකක් දාගෙන යන්න. ඉතින් නවල් එකට වෝට් කරගෙන යන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SN Geek Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේකේ Wattpad link එකත් මං description එකෙන් දාලා තියෙනවා. ඒ වගේම WhatsApp channel එක, WhatsApp group වල link මං පල්ලෙහා description එකෙන් දාලා තියෙනවා. එතනින් ගිහලා ඔයාලට join වෙන්න පුළුවන්. ඒ වගේම නවල් එකත් කියවන්න පුළුවන් link එකෙන් ගිහිල්ලා. ඉතින් හරි අදට ගිහින් නැවත අලුත් වීඩියෝ එකකින් හමු. සුබ දවසක්.